වසර තුනකට වරක් මෙතෙක් කිසිදු ගැටලුවකින් තොරව ලබා දුන් වැටුප් වැඩිවීම බලාපොරොත්තු වෙන. තම සැලසුම් සකස් කළ බැංකු සේවකින් අද අසරණ වී තිබෙනවා. මේ වැටුප් වැඩිවීම මහා භාණ්ඩාගාරයට කිසිම බරක් නැහැ. මේ අත් වශයෙන් මේ බැංකු පද්ධතිය උපයන ලාභයෙන් තමයි ක්‍රියාත්මක කරන්නේ. බේදයකින් තොරව සියලුම වෘත්තීය සමිති බැංකු ශේෂ්ත්‍රයේ මේ කහඬින්ම කරන ඉල්ලීම. ඇයි මේකට අනුමැතිය ලබා නොදෙන්නේ? කරු මුදල් ඇමතුමා මේක කාරණාවක් හැටියට අරගෙන තියෙනවා. ඒ වෘත්තීය සමිති නායකයන් සමග වෘත්තීය සමිති සමග සාකච්ඡා කරලා ඒ අසාධාරණයක් නොවෙන්න ඒ ගැටලුවට අවශ්‍ය විසඳුම ලබා දෙන්න. මේ බැංකු සේවකයන් විසින් මේ කොවිඩ් අර්බුදය තුල කටයුතු කරපු ආකාරය අපි කිසිසේත්ම අවතක්සේරු කරන්නේ නැහැ. සාධාරණ විසඳුමක් ලබා දෙන්න අපි කටයුතු කරනවා. බොරතෙල් ගෙන්වන්නට ඩොලර් නැත්නම් මේ නිෂ්පාදන ක්‍රියාවලියෙන් නිෂ්පාදනය වෙන ඒ ප්‍රමාණය හිඟ කොටස ගෙන්වන්නට රජය කියන පිරිපහදු තෙල් ගෙන්වනවයි කියලා. බොරතෙල් ගෙන්වන්නට ඩොලර් නැත්නම් කොහොමද පිරිපහදු තෙල් ගෙන්වන්න ඩොලර් තියෙන්නේ? මමත් පොඩි මිදලා තමයි තෙල් ගහගත්තේ. මේක ජනතාව අවුස්සමින් යම් යම් කණ්ඩායම් මේ ලොකු විගයක් එනවා කියලා ජනතාව අපහසුටපත් කරනවා. ඇති වෙන්න තෙල් තියෙනවා. කලබල වෙලා ගිහිලා ෆුල් ටැංක් කරගන්න අවශ්‍ය නැහැ. බැරියර් දාලා පාරවල් හැම එකම වහලා දරු සරත් වීරසේන මහත්තයා අපිට කියන ජාතික ආරක්ෂාව සම්බන්ධ මොකක්ද බරපතල තත්ත්වයක් තියෙන ඉඳන් හැමදාම බැරියර් දාලා පාරවල් වහලා තියෙනවා. බදුල්ලේ ඉඳන් කොළඹ එන එක කිසි බස් එකකටවත් එන්න දෙන්නේ නැහැ. ආමිරික දාලා පොලිසිය දාලා බැරියර්ස් දාලා කොළඹට එන සෙනග සියල්ල බැරියර්ස් දාලා මේ නවත්තලා තියෙන පොලිසිය මෙතුමා මොකද මේ කරන්නේ? රටේ උද්ගත වෙලා තියෙන කාලීන ප්‍රශ්න ගැන කතා කරන්න අපිට අයිතියක් තියෙනවා. බොරු චෝදනා දාලා පක්ෂ නායකවරු හිරේ ඇරලා මොනවාද තමුන්නාසෙලා එදා කළේ? අමු බොරු කරලා කරලා දැනුත් ඇවිල්ලි වෙලේ බොරුම කරන අපන් සුතායන් පුරුෂෝ බලිවද්දෝ ජීරති අංසානන් තස්ස වඩ්ඩති පඥා තස්ස නොවඩ්ඩති. මදක් කරුණුදත් පුද්ගලයෙක් වැඩෙන්නේ ගොණෙකුමිනි. ඔහුගේ මසනන් ලියලයි ඔහුගේ නුවණනන් නොවැඩෙයි. මිනිස්සුන්ව බස් වලින් එළියට අරගෙන නන් ලයිස්තුගත කරලා ඩෙන්ටිටි කාඩ් නම්බර ලියාගෙන බස් රථ රියදුරන්ට තර්ජනය කරලා ඒගොල්ලොන්ගේ මාර්ග බලපත්‍රය රූප පර්මිට් එක අහෝසි කරනවයි කියලා. නෑ බොරු නෙවෙයි. මං ඔබතුමාට සාක්ෂි ඉදිරිපත් කරන්න. බොරු කියන්න හේතුවක් නැහැ. දෙනියාය මැතිවරණ කොට්ටාසේ කොස්මෝදර පොලිස් වසමේ කොටපොල හන්දියේදී මේ මොහොත වෙනකොට කොස්මෝදර පොලිසියේ සිල්වා කියන මහත්තයා දෙනියායෙන් ආපු බස් එකෙන් අතර කරා. අකුරැස්ස පොලිස් වසමේ අමලගොඩ හන්දියේදී අකුරැස්ස මැතිවරණ කොට්ටාසේ අකුරැස්ස අතුරුලිය මාරිම්බඩ බස් තුන අතර කරා. ඒකත් අපේ රටේ දැන් නීති තුනක් තියෙනවා. එකක් අපි වැදගත් කියන අලි සැබ්බි අමතුමාගේ නීතිය. ඒක තමයි දෙවෙනි එක ඥානසාරක නීතිය. දැන් සරත් විරසේරක මහත්තයා මේ නීති තුනෙන් මොන නීතියද මේ තුනෙන් ක්‍රියාත්මක කළාද මේ එන මහ ජනතාව නවත්තන්න හදන්නේ? විපක්ෂ නායකතුමා සභාව සහ ජනතාව නොමග යවන්න තමයි මේ කටයුතු කරන්නේ. ඇත්ත වශයෙන්ම රටට අංශු මාත්‍රයක්වත් ආදරයක් තියෙනවා නම් මේ විපක්ෂ නායකතුමා ඇතුළු විපක්ෂය කළ යුත්තේ ආණ්ඩුවත් සමග එකතු වෙලා වෛරසය විනාශ කරනවා මිස වෛරසයත් සමග එකතු වෙලා ආණ්ඩුව විනාශ කරන්න කටයුතු කිරීම නෙමෙයි. දැන් ඔතුමන්ලා කරන්නේ ඒකයි. ඇත්ත වශයෙන්ම කියනවා නම් පොලිසිය ඉන්නේ නීතිය සහ සාමය රකින්න. පාස්කු ප්‍රහාර ත්‍රස්තවාදීන් මේ කොළඹට එනවා විදියට තමයි මේ ජනතාවට සලකන්නේ. දැන් මගේ මිල්ලව නිවස ළඟත් මේ තත්ත්වෙම්ම කුරුණෑගල පොලිසියෙන් ගැවිල්ලා දැන් ජනතාව සියල්ල විසුරා අරින්න හදලවා. මේ රටේ ප්‍රජාතන්ත්‍රවාදයක් නැද්ද? ගෝලීය සංචාරක කර්මාන්තයේ නැවත ආරම්භ වීම තමක ශ්‍රී ලංකාවේ සංචාරක කර්මාන්තයේද සැලකිය යුතු ධනාත්මක වර්ධනයක් අපි ඉදිරියේදී බලාපොරොත්තු වෙනවා. එසේ විදේශ රැකියා වර්ධනය ප්‍රවර්ධනය කිරීම සහ විදේශ සේවා නියුක්තියන්ගේ ප්‍රවේශ බැංකු පද්ධතිය වෙත ආකර්ෂණය කර ගැනීමට අපි මහ බැංකුවෙන් සමග ඒකාබද්ධ කටයුතු කරමින් සිටිනවා. මේ අයවැයෙන් ඉදිරිපත් කර ඇති ප්‍රගතිශීලී යෝජනා තුළින් ඉදිරි වසර තුළ සහ ඉන් ඔබට ආර්ථිකය ශක්තිමත් ලෙස යථා තත්ත්වයට පත් කරන බව දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.